වෙනද වගේ මදත් මගේ යාළුවෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා මිස්ටර් සල්මාස් YouTube channel එකට. ඉතින් මම අද ගෙනලා තියෙන්නේ Huawei Y7P මෙන්න මේ අලුත් ෆෝන් එක. ඉතින් මේක රිලීස් වෙලා දැනට සති දෙකක් විතර වගේ තමයි වෙන්නේ. අපි සුපුරුදු විදිහට ෆෝන් එක අන්බොක්ස් කරගෙන බලමු. ෆෝන් එක තුල මොනවද තියෙන්නේ කියලා. ඉතින් මගේ වීඩියෝ බලන්න එන අලුත් කෙනෙක් නම් ඔයාලට තමයි මේ කියන්නේ. මොකද මම මගේ channel එකේ එක ෆෝන් එකක් ගැන වීඩියෝ 3ක් හෝ 2ක් අනිවාර්යෙන් කරනවා. ඉතින් පළවෙනි වීඩියෝ එක තමයි අන්බොක්සින් එක සහ ක්වික් රිවිව් එක. දෙවැනි වීඩියෝ එක තමයි ෆෝන් එකේ කැමරා රිවිව් එක. ඉතින් කැමරා රිවිව් එකේ අපි හැම දෙයක් ගැනම කතා කරනවා. ඉතින් ෆෝන් එක අන්බොක්ස් කරපුවම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. 3.5mm හෙඩ්ෆෝන් එක, බෑක් කවර් එක, ෆෝන් එක සහ 10W charger එක, ඒ වගේම micro USB cable එක සහ sim removal tool එක. ඊළඟට අපිට ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරද්දී ෆෝන් එකේ බෑක් සයිඩ් එක ප්ලාස්ටික් තමයි ඩිසයින් කරලා තියෙන්නේ, ප්ලාස්ටික් වලින්. ඉතින් ග්ලාස් ලුක් එකක් දුන්නාට මේකේ පොලිකාබනේට් බෑක් සයිඩ් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ලොකු ලස්සනක් තියෙන ෆෝන් එකේ. අපිට ෆෝන් එකේ පල්ලෙහා බැලුවොත් බලා ගන්න පුළුවන් ස්පීකර් ග්‍රිල්, ඒ වගේම මයික්‍රෝ USB පෝට් එක සහ මයික්‍රොෆෝන් එක, ඒ වගේම 3.5mm හෙඩ්ෆෝන් ජැක් එක. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් ෆෝන් එකේ ඉස්සරහා noise cancellation microphone එක. ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී ෆෝන් එකේ අපිට 6.3 inch punch hole display එකක් බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ HD+ resolution එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයාලට YouTube video 1080p දාලා බලන්න වෙන්නේ. 720p display එකක් තියෙන හින්දා. ඉතින් මේ price range එක හැටියට කම්ප්ලේන් කරන්නත් බෑ. 720p display එකක් දාපු නිසා මෙයාලා හොඳ කැමරාවක් දීලා තියෙනවා. ඒ වගේම බැටරි එකක්, හොඳ ප්‍රොසෙසර් එකක් දීලා තියෙනවා. ඒ හින්දා මේ ඩිස්ප්ලේ එකට අපිට සෑහීමකට පත් වෙන්න පුළුවන්. ෆෝන් එකේ software ගැන කතා කරද්දී EMUI 9.1.1 කියන version එක තමයි මෙයාලා දීලා තියෙන්නේ. ඊළඟට අපිට Android version එක බලා ගන්න පුළුවන්. Android 9.0. ඉතින් මේකට අනිවාර්යෙන් Android 10 එකක් එනවා. මොකද 2020 රිලීස් වෙච්ච ෆෝන් එකක් නිසා අනිවාර්යෙන් එනවා. අප්ඩේට් ගන්න නම් බය වෙන්න දෙයක් නැහැ. මොකද Y9 Prime එකටත් Android 10 එක ආවා. ඉතින් අපි ෆෝන් එකේ security ගැන කතා කරද්දී fingerprint sensor එක බලා ගන්න පුළුවන්. ඒ වගේම සුපුරුදු විදිහට face unlock එකත් මේ ෆෝන් එකට එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් face unlock එකේ speed එක මේ විදිහට. ගොඩක්ම ස්පීඩ් ඇත්තට මං හිතුවට වැඩිය ස්පීඩ් මේ ෆෝන් එකේ fingerprint එකත් එහෙමමයි, face unlock එකත් එහෙමයි. ගොඩක් ස්පීඩ්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට face unlock එකෙන් තමයි ෆෝන් එක ඕපන් වෙන්නේ. ගොඩක් ස්පීඩ් එකකට තියෙනවා. හරි, අපි fingerprint එකත් බලමු ස්පීඩ් එක. fingerprint එකත් මේ price range එක හැටියට කියන්න කිසිම දෙයක් නැහැ. හොඳ ස්පීඩ් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ෆෝන් එකේ කැමරා ගැන කතා කරද්දී ට්‍රිපල් කැමරා සෙටප් එක බෑක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන්. 48 මෙගාපික්සල්, 8 මෙගාපික්සල් සහ 2 මෙගාපික්සල්. ඉතින් කැමරා වීඩියෝ එක කියන නිසා කැමරාව ගැන මේ වීඩියෝ එකේ ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් කැමරාව ඕපන් කරගත්තාම මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට. මේකෙත් Y9S එකේ කැමරා සෙටප් එකමයි තියෙන්නේ. ඉතින් අපි බලමු ගොඩක් quality ද කියලා මේ ෆෝන් එක ගැන. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් කැමරා වීඩියෝ එක ඊළඟට එන්නේ. channel එක subscribe කරලා තියාගන්න ඒකින් හින්දා. selfie cam එක 8 megapixel වලින් එන්නේ. Y7 Pro device එකට 16 megapixel selfie cameraවක් දීලා තිනවා. මේ ෆෝන් එකට 8 megapixel තමයි selfie cameraව දීලා තියෙන්නේ. ඉතින් ඒක downgrade කරලා තිනවා. මොකද Y9S එකටත් 16 megapixel selfie cameraවක් දීලා තියෙන නිසා වෙන්න පුළුවන්. ෆෝන් එකේ specification ගැන කතා කරද්දී 4GB RAM එකක් බලා ගන්න පුළුවන් ෆෝන් එකේ. ඒ වගේම Kirin 710F high performance තියෙන chipset එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Mali G51 කියන GPU එක, ඒ වගේම milliamp hour 4000ක බැටරි එක. ඉතින් මේ ෆෝන් එකේ බැටරි ලයිෆ් එක ගැනත් කිසිම කේස් එකක් නැහැ. දවසක් යූස් කරගන්න පුළුවන් heavy use කරලා. ඉතින් කැමරා වීඩියෝ එක ඊළඟට ගේනවා. ඒක නිසා channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඔයාලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ප්‍රශ්න මොන හරි තියෙනවා නම් හැම කමෙන්ට් එකකම reply කරනවා. නිසා මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක් හැමෝටම.